හලෝ කොහමද ඔයගොල්ලන්ට WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් මම අද කතා කරන්න යන්නේ මෙන්න මේ වීඩියෝ එකේදී මම කිව්වා ඔයාලට giveaway එකක් දෙනවා කියලා. ඉතින් giveaway එකේ විනර්ස්ලා 4 දිනක් තෝරනවා කියලා Usdt වලින් තමයි giveaway එක දෙන්නේ. ඉතින් අද කතා කරන්න යන්නේ මේ වීඩියෝ එකේ කවුද විනර්ස්ලා කියලා තෝරන්න තමයි යන්නේ. ඉතින් වීඩියෝ එකේදීම විනර්ස්ලාට ඒ රිවෝඩ් ටික සෙන්ඩ් කරන්න මම ඔයාලට දාන්න කිව්වා කමෙන්ට් එකේ Binance එකේ UID එක හරි Pay ID එක හරි ඒකේ මට පුළුවන් ඔයාලට වීඩියෝ එකේදීම වින් කරොත් ඔයාලට ඒ අදාළ ප්‍රමාණය ඔයාලගේ account එකටම සෙන්ඩ් කරන්න. හරි. ඉතින් අපි බලමු අද මේ වීඩියෝ එකෙන් කවුද ඒ විනර්ස්ලා කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේකේ link එක copy කරගන්නවා. හරි කොපි කරගෙන අපි යමු සයිට් එකට විනර්ස්ලා ටික තෝරගන්න. හරිද අපි මෙන්න මේ සයිට් එකට ඇවිල්ලා මෙන්න මෙතනින් අපේ මම කොපි කරගත්ත link එක මේ විදිහට paste කරගන්නවා. paste කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කිසිම එකක් ෆිල්ටර් කරලා නැහැ. මෙන්න මෙතන මේක ෆිල් කරගන්නවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන අපි කමෙන්ට් කීයක් තියනවද කියලා බලමු. හරි කමෙන්ට් 14යි තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ස්ටාර්ට් කරලා අපිට පුළුවන් විනර්ස්ලා ටික තෝරගන්න. හරි දැන් අපි බලමු කවුද පළවෙනි විනර් කියලා මේක ස්ටාර්ට් කරලා හරි ඉතින් මෙන්න මෙයා තමයි තේරුනේ. හැබැයි මෙයා දාලා නැහැ කමෙන්ට් එකේ heart තුනක් තමයි දාලා තියෙන්නේ. මෙයා දාලා නැහැ Binance එකේ UID එක හරි Pay ID එක හරි. ඉතින් කරන්න දෙයක් නැහැ. වීඩියෝ එක හරියට බලන්න කියලා මම ඔයාලට කිව්වා. මම වීඩියෝ එක හරියටම කිව්වා ඔයාලට Pay ID එක හරි UID එක හරි වරහණක් ඇතුලේ දාන්න කියලා. ඒක නිසා ඉතින් මෙයා සිලෙක්ට් වෙන්නේ නැහැ. හරි. අපි වෙන කෙනෙක් බලමු. ඒ මගේ කමෙන්ට් එකමයි මෙයත් වෙන එකක් අහලා තියෙන්නේ. හරි ඔන්න පළවෙනි වින විදියට ක්‍රිප්ටෝ ලවර් කියන එක්කෙනා තේරලා තියෙනවා. ඉතින් එයා Pay ID එක දාලා තියෙනවා. අපි එයාට මේක සෙන්ඩ් කරමු. මෙතනින් එයාගේ මේක කොපි කරගන්න පුළුවන් ID එක. හරි අපි දැන් Binance එකට ගිහිල්ලා එයාගේ එක සෙන්ඩ් කරලා ඉමු. හරි මේ විදිහට ඇවිල්ලා Pay වලට ගිහිල්ලා send කියන එක ක්ලික් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මෙයාගේ දාලා තිබ්බේ Pay ID එක වෙන්න ඕන. ඔව් Pay ID එක තමයි. Pay ID එක select කරගන්නවා. ඊට පස්සේ මේක paste කරලා continue ගිහිල්ලා මෙතන reward එකේ ප්‍රමාණය මම 0.5ක් තමයි ඔයාලට දෙනවා කිව්වේ. මේ විදිහට මේක password එක ගා ගන්නවා මම. හරි ඉතින් ඔන්න එයාට අදාළ ප්‍රමාණය මම සාර්ථකව යවුවා. අපි බලමු දැන් දෙවෙනි විනර් කවුද කියලා. හරි ඉතින් ඔන්න දෙවෙනි විනර් විදියට මෙන්න මෙයා සිලෙක්ට් වුණා. ඉතින් මෙයා දාලා තියෙනවා Binance එකේ UID එක. මම ඒක කොපි කරගන්නවා. හරි. ඉතින් අපි මෙයාටත් දෙවෙනි විනර් විදියට අදාළ ප්‍රමාණය සෙන්ඩ් කරමු. ඉතින් මෙයා දාලා තිබේ Binance එකේ UID එක. ඒක සිලෙක්ට් කරලා මම මෙන්න මෙතන continue දීලා අර වගේම 0.5ක් යාටත් යවා ගන්නවා. හරි ඔන්න එයාටත් සාර්ථකව අදීශ කියන එක්කෙනාට සාර්ථකව අදාළ රිවෝඩ් එක යවලා තියෙනවා. දැන් අපි බලමු තුන්වෙනි විනර් කවුද කියලා. හරි ඉතින් ඔන්න මෙන්න මෙයා තමයි
ප්‍රවිය කියලා දාලා තියෙනවා. අන්න එයාගේ නම. ඉතින් මෙන්න මෙතන එයා UID pay ID එක දාලා තියෙනවා. ඒක මම copy කරගන්නවා මේ විදියට. තුන්වෙනි විනෝ විදියට select උනේ මෙයා good video කියලා දාලා තියෙන comment එකකුත්. හරි. ඉතින් එයාටත් අපි තුන්වෙනි විනෝ විදියට අදාළ ප්‍රමාණය යවමු. හරි ඉතින් ඔන්න මෙයාටත් සාර්ථකව ඒ අදාළ ප්‍රමාණය මම send කරා. හරි ඉතින් අන්තිම විනය තෝරන්න තමයි දැන් තියෙන්නේ. අපි බලමු කවුද අන්තිම විනය විදියට තේරෙන්නේ කියලා. මෙයාව ඉස්සෙල්ලා select වුණා. මෙයාවත් සිලෙක්ට් වුණා. ඔන්න ඉතින් මෙයා කමෙන්ට් එකක් නම් දාලා තිනවා. හැබැයි මෙයාගේ pay ID එක හෝ UID එක දාලා නැහැ. ඉතින් වීඩියෝ එක හොඳට බලන්න කියන්නේ ඕක තමයි. වීඩියෝ එක බලන්න නැතුව කමෙන්ට් දාන කට්ටිය තමයි මේ. ඉතින් කරන්න දෙයක් නැහැ. අපි වෙන කෙනෙක්ව තමයි තෝරන්න සිද්ධ වෙන්නේ. ඉතින් මේ ටික දෙනෙක් ඉන්න නිසා තමයි මේ ටික දෙනෙක් කමෙන්ට් දාලා තියෙන නිසා තමයි මේ එකම එක්කෙනා කරගෙන්නේ. ඔන්න ඉතින් මිනුවා කියලා කෙනෙක් කමෙන්ට් එකක් දාලා තියෙනවා pay ID එක. මෙන්න මේ විදිහට මම මෙයාගෙත් මේක copy කරගන්නවා. මෙයා තමයි අන්තිම විනර් විදිහට select උනේ. ඉතින් එහෙනම් අපි අන්තිම විනර්ටත් එයාගේ reward එක send කරමු. හරි ඉතින් ඔන්න අන්තිම විනර්ටත් මේ විදිහට සාර්ථකව අපි මම දෙනවා කිව්ව රිවෝඩ් ටික දුන්නා. ඉතින් ඔයාලටත් පුළුවන් ඉදිරියේදී මේවට මේ වගේ ඒවාට සහභාගී වෙන්න. ඉතින් වීඩියෝ එක හොඳට බලලා කමෙන්ට් කරන්න. මම වීඩියෝ එකේ කියන සමහර විට ඉස්සරහා වීඩියෝ වලදී වෙනස් වෙන්න පුළුවන් කරන විදිය. ඒක නිසා පහුගිය වීඩියෝ බලන්න නැතුව ඒ වීඩියෝ එක හරියට බලලා ඒ වීඩියෝ එකේ කියන විදියට ඒට කියන එක කරලා කරපුවම ඔයාලට මේ වගේ රිවෝඩ් ලබා ගන්න පුළුවන්. ඉතින් ටික දෙනයි කමෙන්ට් කරලා තිබ්බේ. ඔයාලට ලේසියෙන්ම වින් විදියට සිලෙක්ට් වෙන්න chance එක තිබ්බා. ඉතින් අපරාධي අර කමෙන්ට් දාපු කට්ටිය pay ID එක UID එක දාලා තිබ්බනම් එයාලට ඉස්සෙල්ලාම ඒක ලබා ගැනීමේ හැකියාවක් තිබ්බා. ඉතින් ඒක තමයි කියන්නේ වීඩියෝ එක හරියට බලන්න කියලා. ඉතින් මේ වගේ ඔයාලටත් ඉදිරියේදී giveaway ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අපිත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් bell icon එක අනිවාර්යෙන් all කරලා තියාගන්න. subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. එතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාලා අපේ Telegram group වලට channel වලට Telegram channel වලට එහෙම join වෙලා නැත්නම් ඒවට join වෙලා ඉන්න. මොකද ඒ වගේ තමයි update ඉස්සරහම ආපු ගමන් දාන්නේ. ඒ වගේ තමයි. ඒක නිසා ඒවට join වෙලා ඉන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න, share කරන්න අපේ channel එක නොදන්න යාළුවන්ටත් දැනගන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.